ඔබ සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට. අද දවසේ තවත් එක coin එක පිළිබඳ අප්ඩේට් එකක් දෙන්න මම උත්සාහ කරනවා. අද දවසේ කතා කරන්න හදන්නේ මේ Theta USDT සම්බන්ධව. එතකොට මෙයා ගැන කතා කරද්දී එකාතකින් මම දකිනවා මේ ටෙක්නිකල් සමහර තැන්වල setups දීලා ඒවා ඉන්නෙලිට් වෙච්ච අවස්ථා බොහොමයක් අපිට මේ බැලුමටත් පේන්න තියෙනවා. ඒ වගේම තමයි ටිකක් අපිට අර විශේෂ වූ දැනුමක් අවශ්‍ය කරනවා මේ coin එකේ පොඩ්ඩක් අපි ඇනලයිස් කරලා මේ වැඩේ කරගෙන යන්න. ඉතාමත් හොඳ ඉවසීමක් අවශ්‍යයි. මොකද ඔයාලට මම මෙතනදී කියන්න ඕන මෙයා සාමාන්‍ය බ්‍රේක්අවුට් එකක් දුන්නාට පස්සේ ඒ බ්‍රේක්අවුට් එක බ්‍රේක් කරලා ඒ කියන්නේ අපි මෙහෙම හිතමු බ්‍රේක්අවුට් එක බොහෝ වෙලා නෙගටිව් රීට්‍රේස්මන්ට් එකකින් තමයි යන්නේ පොසිටිව් රීට්‍රේස්මන්ට් එකකින් නෙමෙයි. ඒ කියන්නේ බ්‍රේක් කරනවා නම් සෝන් එක ඇතුළට මාකට් එක ආයෙ වැටිලා ඊට පස්සේ ආයෙ ඒ වැටිච්ච තැනින් තමයි ආයෙ ඒ කියන්නේ සෝන් එකත් බ්‍රේක් කරනවා. ඊට පස්සේ ආයෙ ඒක රීටෙස්ට් කරද්දි රීටෙස්ට් එකත් ඇතුළට සෝන් එක බ්‍රේක් අවුට් කරනවා. ඒ කියන්නේ මම මෙහෙම කියනකොට හොඳයි මෙන්න මේ වගේ දේවල් මේ coin එක තුළ සිද්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට බ්‍රේක් අවුට් කරලා දැන් එතකොට අපි දන්නවා මේක සප්ලයි බ්‍රේක් අවුට් එකලා වෙන්න ඕන මේක රීටෙස්ට් කරලා මෙතනින් යන එක. හැබැයි මෙන්න මේ වගේ වෙන අවස්ථා මේ coin එක තුල බලා ගන්න පුළුවන් short term period වල. ඒ වගේම තමයි මේ ඔයාලට පේන ඇති මේ මෙතනදී අපිට දීලා තියෙනවා මේ M shape structure එකක්. එතකොට එතනදිත් අර double trap විල්ලක් මෙතන සිද්ධ වෙලා තියෙනවා. ඔයාලට පේන ඇති demand එක break වෙනවා. demand එක break වෙලා ඊට පස්සේ වෙන්න ඕන දේ තමයි රීටෙස්ට් වෙන්න ඕන. රීටෙස්ට් එකත් මෙතනදී ස්ටොප් ලොස් දාපු ටික ඔක්කොම ලික්විඩේට් කරලා ආයෙ පල්ලෙහාට දීලා ආයෙ මෙතනින් ඩබල් බොටම් ස්ට්‍රක්චර් එකක් දීලා අර දෙපැත්තටම ඒ කියන්නේ දැන් ආයෙ මෙතන ලොන්ග් ඉන් ස්ට්‍රක්චර් එකක් නිර්මාණය කරලා දෙනවා. එතකොට මේක වීක් ටයිම් පීරියඩ් එකේ ඊටපු අය විතරයි ට්‍රැප් නොවෙන්නේ. අනිත් අය ඔක්කොම ට්‍රැප් වෙනවා. මෙතන ඔයාලට පේනවා ඇති ඊවිනින් ස්ටාර් කැන්ඩල් පැටර්න් එකක් තියෙනවා. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක පල්ලෙහාට පුෂ් කරලා තියෙනවා. එතකොට මෙතනදී අර මේක වීක්ලි chart එකේ බලපු අය විතරයි මෙතනදී බේරෙන්නේ. මොකද නැත්තම් අනිත් අය ෂෝට් ටර්ම් අම්බාන්න මේ coin එක ගිහලා ට්‍රැප් වෙනවා. ඒක තමයි සරල දේවල් ටික මේක ඇතුලේ මට කියන්න තියෙන්නේ. right. ඔක තමයි මෙතනදී ඔයාලට පේන්න තියෙන. එතකොට පේන ඇති මේක අපි daily time period ආවත් ගිහිලා බැලුවත් මේ තනිකර ටෙක්නිකලි මේකේ ට්‍රැප් වෙලා තියෙනවා. ඉතින් ඒක ටෙක්නිකල් එකේ වැරද්දක් නෙමෙයි. අපි පොඩ්ඩක් ફોකස් කරන්න ඕන ටිකක් long term periods වලට. මොකද මෙයාගේ මේ ස්පෙෂල් breakout කොහොමද ගිහින් තියෙන්නේ කියන එක බලන්න. එතකොට අපිට මෙතන monthly ආවට පස්සේ ඔයාලට පේනවා ඇති lower lows lower highs lower lows lower highs. ඒක පිළිවෙලට ගිහින් තියෙනවා. එතකොට මෙතනදී අපිට ටෙක්නිකලි මේකට වැරද්දක් කියන්නත් බෑ. හැබැයි අපි 4 hours daily වගේ ආවට පස්සේ අපිට එන irregular නැත්නම් මේ complex market එකක් පොඩ්ඩක් විකෘති වූ අන්දමින් තමයි තියෙන්නේ. හැබැයි අපිට monthly weekly ආවට පස්සේ හරි cleanly market එක මයින්ඩ් එකට දාගන්න පුළුවන්. මේ වගේ දෙයක් තමයි මේකේ සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඒකින්ද මම weekly එකෙන්ම පටන් ගන්නවා. මේ වෙනකොටත් මාකට් එකේ සමස්ත මිලිහෙල යාම පෙන්눔 කරලා තිනවා 65ක් පමණ. හැබැයි මේ ඉවර වී නැහැ. ඒක ප්‍රධාන හේතු සාධකයක් විදිහට මම පෙන්නන්න. මතක ඇති මම කඩානෝ අප්ඩේට් එකක් දුන්නා. මේ කඩානෝ අප්ඩේට් එකයි මේකයි ගත්තොත් එහෙම එක හා සමානව තමයි යන්නේ. මම දැන් ඒක ආයෙ පෙන්වන්න හදන්නේ නැහැ. දෙකේම එක ස්ට්‍රක්චර් බ්‍රේක්අවුට් එකක් තමයි පෙන්වන්නේ. දැන් කඩානෝ එකේ නම් බ්‍රේක්අවුට් එක වෙලා මාකට් එක ෆයිනල් ටාගට් එකට ගිහින් දෙනවා. බට් මේකේ ඉන්නේ බ්‍රේක්අවුට් එක වෙන තැන. එතකොට තේරුම් ගන්න ඕන මේක හොඳ ආයෝජන අවස්ථාවක් විය හැකියි කියලා. දැන් මේක වැලුව බැලමට ඇත්තම කිව්වොත් එහෙම මේ පැත්තේ තියෙන zones වල අපි පොඩි support එකක් ගමු. එකක් තමයි මෙන්න මෙතනදී තියෙන supply එක. මේ පැත්තේදී අපි බලමු මොනවාද වෙලා තියෙන්නේ කියලා. මේක demand එකක් කරන් තියනවා කියලා ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන තියෙන supply එක තමයි මේ පැත්තේ මේක demand එක, මේ පැත්තට එද්දිත් මේක demand එක. ඒතකොට ඕක demand එකක් කරගෙන තියනවා කියලා ඔයාලට පේනවා. හැබැයි ඒකත් ඇත්තම කිව්වොත් එහෙම මේ fake breakout එකක් දීලා තියෙනවා. breakout එක දීලා තියෙනවා. ඇත්තම zone එකෙන් යටට market එක මේ විදිහට ඇවිත් තිනවා. මේ විදිහ තමයි zone එක හරියට ඇඳලා පස්සේ ඉන්නේ. එතකොට ඒකේ හැටියට ඇත්තට වෙන්න තිබ්බ දේ තමයි මම කිව්වා මේකේ මේ වගේ දේවල් වෙනවා. කලින් මේව කරා වගේ coin එකේ තියෙන එක මේක. එතකොට මේ විදිහට අතුල කළා මෙතනත් අපිට පොඩි fake out එකක් දීලා තියෙනවා. fake out එකක්ද මොකද්ද කියන්න අමාරුයි. එකපාරට මේක යට සාමාන්‍ය සති 3ක් විතර මෙයා ඉඳලා තියෙනවා. ඒ තමයි මේ වෙද්දී අපිට හොඳ bull strength එකකින් අපිට green bars weekly time period එක තුල බලා ගන්න පුළුවන්. ඒකට හොඳ තත්ත්වය. ඒතර daily time period එකට මම යනවා. daily time period එක ගිහිල්ලා මම බලනවා දැන් මොකද්ද මෙතන සිද්ධ වෙලා තියෙනවා. මේ point එක මම swing highs විදිහට ගන්නවා. swing high
එතකොට අපිට පේනවා ඉතින් හොඳ breakout එකක් ලබා දීලා තිනවා මෙතන මාකට් එක රීටෙස්ට් වෙලා තියෙනවා. එහෙනම් මේක හොඳ breakout එක රීටෙස්ට්මන්ට් එකක් දීලා තියෙනවා. එහෙනම් බය නැතුව අපිට එන්ට්‍රි එකක් ගන්න හැකියාව තියෙනවා. ඒකේ පළවෙනි ඉලක්ක සහගත ස්ථානයේ විදිහට මේ ස්ථානයත් දෙවෙනි ස්ථානයේ මේ ස්ථානයත් විදිහට මට ඔයාලට පෙන්눔 කරන්න පුළුවන්. එතකොට සමස්තයක් විදිහට ගත්තොත් එහෙනම් පවතන ස්ථානයේ සිට පළවෙනි ඉලක්කය 19%ක් විදිහට දෙවෙනි ඉලක්කය 52ක් විදිහට දෙවෙනි ඉලක්කය 52ක් විදිහට පෙන්눔 කරලා තියෙනවා. කියන්නේ ඇවරේජ් ගත්තොත් එහෙනම් 20%ක සහ 50%ක පමණ මිල ඉහළයාමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. සමස්ත ඉලක්කය ගත්තොත් එහෙම සාපේක්ෂ වශයෙන් ගත්තොත් එහෙම 48ක් පමණ වෙනවා. ඒ කියන්නේ එන්ට්‍රීස් දෙකේදී අපිට දෙන්නේ මේ වගේ එකක්. මේක 127ක්. ඊළඟ එක පළවෙනි එක අපිට දෙන්නේ 18ක්, අනිත් එක 50ක් විදිහට දෙන්නේ. සමස්තය තමයි 50ක් විදිහට තියෙන්නේ. මේකේ දැන් වැදගත්ම දේ තමයි මේ එන්ට්‍රි එක ගන්නවද නැද්ද කියන එක පසුකාලීනව බලන දෙයක්. ඒ කියන්නේ මෙතනදී වැදගත්ම දෙයක් තමයි මේක පළවෙනි එන්ට්‍රි එක, මේක පළවෙනි එන්ට්‍රි එක, මේක දෙවෙනි එන්ට්‍රි එක. ඒතකොට මෙතනින් මාකට් එක යන එක අපිට අදාළ වෙන්නේ නැහැ දැනට. මොකද හේතුව අපි තාම පළවෙනි ටාගට් එක ගිහින් නැති හින්දා. එහෙනම් තේරුම් ගන්න ඕන දේ තමයි මෙතනදී ඔයාලා අවධානය යොමු කළ යුත්තේ මේ පළවෙනි මේ තියෙන මැක්සිමම් ටාගට් එක නෙමෙයි. එහෙනම් මේ ආසන්නම වෙළඳ ඉලක්කය සඳහා. එහෙනම් මෙතනදී මිලදී ගැනීම සඳහා යොමු වෙට ඉතාමත් පැහැදිලිව ඔබට හැකියාව තියෙනවා. ඒ මිලදී ගැනීම තුළින් ඉතාමත් හොඳ ලාභයක් ලබා ගන්න පුළුවන් මෙතන ෂෝට් ටර්ම්. ඉතින් 18ක් 20ක් පමණ 18ක් 15ක් පමණ හොඳ ලාභයක් ලබා ගැනීමට ඔබට හැකියාව ලැබේ. ඒක තමයි මේ කොයින් එකෙන් කියන්නේ ඉතාම සරල විශ්ලේෂණයක්. මොකද මෙතනදී භාවිතා කරලා තියෙන descending diagonal trend line breakout එක. මම මේ confirmations ගන්න යන්නේ නැහැ අනම්මනම් දාලා තේරුමක් නැති හින්දා. ඒතකොට මේකේ සමස්තයක් විදිහට ගත්තොත් එහෙනම් ඊටම හොඳ ආකෘති මට්ටමකින් මේක break වෙලා තියෙනවා. ඉතින් මේක ඊටම සරලව ඔයාලා මතකද දැන් මෙතනට යන්න කලින් මම කඩාන ඔය අප්ඩේට් එකක් පෙන්නන වෙලාව තියෙන හින්දා ADA USDT ඒකේ මේ breakout එක දීලා මම හිතන්නේ මට මතක විදිහට මාකට් එක පම්ප් වෙලා ඉවරයි. right මේ තියෙන්නේ. මේකෙත් ඔය වගේම breakout එකක් තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ ඔයාලට පේනවා ඇති මේකේ නම් මේ මාකට් එක සෑහෙන දුරට අප් වෙලා තියෙනවා. පළවෙනි ටාගට් එකට ගිහින් තියෙනවා. මෙන්න මේක ඔයාලට මතක ඇති මම descending diagonal resistance එකක් තමයි ඒකෙත් analyze එකෙත් කරේ. ඒකේ මම පළවෙනි ටාගට් එක දුන්නේ මෙන්න මේ ස්ථානයේ දක්වා වෙළඳ පොළ මිලිහෙලයයි කියලා. මතක ඇති ඔයාලට. ඒකේ හරියටම 0.4 දක්වා ගිහින් තියෙනවා. එතකොට මේ තියෙන්නේ ටාගට් එක ගියපු එක. right. එතකොට මෙතනට ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ටිකක් තීරණාත්මක ස්ථානයක්. ඒකේ මම නෝට් කරේ මෙන්න මේවා තමයි අපිට මේන් ටාගට් විදියට තියෙන්නේ කියලා. එතකොට මේක බ්‍රේක් වෙලා නැහැ. මම මෙතනදී එක්සිට් සිග්නල් එකක් ඔයාලට දුන්නා. මොකද මේකට වඩා Theta එකට මාරු වෙනක හොඳයි. මොකද මෙයා මේන් ටාගට් එකට ඇවිල්ලා තියෙන නිසා. මම හිතනවා මේ ප්‍රමාණවත් ඇති කියලා. අපි අලුත් අප්ඩේට් එකකින් නැවත හම්බෙමු. එතකම් මම මෙතනින් තාවකාලික සමුදේමක් කරනවා. ඔබට ස්තුතියි.